හොඳයි පුතාලා good morning අද මීටින් එක පටන් ගමු. අද මාර්තු මාසේ පළවෙනිදා. දැනෙනවා හැමෝටම අද විශේෂ දවසක් කියලා. හේතුව මාසේ පළවෙනිදා. නැවුම් හැඟීමක් තියෙනවා. අද මම කතා කරන්න යන්නේ කාලය කළමනාකරණය කිරීම ගැන. පාඩම් පොත් සතුටින් තුරුලට ගෙන අපි කාලය කළමනාකරණය කරන්න tools බොහොම භාවිතා කරනවා. tools කියලා කියන්නේ යම් මෙවලක්. ඒ අතරින් අපි කැලෙන්ඩරේ තැනක ලියනවා. ස්ටිකි නෝට් එකක ලියනවා. ටයිම් ටේබල් එකක ලියනවා. හැබැයි මේවා අපි හිතන විදිහට අපි ප්ලෑන් කරන විදිහට ඉෂ්ට වෙනවා. අන්න එතන පොඩි ගැටලුවක් තියෙනවා. මමත් ඉගෙන ගන්න කාලේ ටයිම් ටේබල් එක කියන එක හැමදාම හැදුවා. කවදාවත් ඒක ඉවර කරන්න හම්බුනේ නැහැ. අතරම ඔබට පුළුවන් නම් ඔබ ඉතාමත්ම දක්ෂයෙක්. ඔබ හොඳම කාලය කළමනාකරණය කරන්නෙක්. ඔබට හොඳ ફોකස් එකක් තියෙනවා. චමත්කාරයෙන් අකුරු උගනිමු අප හැබැයි යථාර්ථය තමයි අපි කාටවත් කාලය කළමනාකරණය කරන්න බෑ. කාලය කියන්නේ ගලාගෙන යන දෙයක්. ඒක නවත්තන්න බෑ. අපිට පුළුවන් අපිව කළමනාකරණය කරන්න. අපිව කළමනාකරණය කළොත් අපිට කාලය කියන වටිනා තෑග්ගෙන් ප්‍රයෝජන ගන්න පුළුවන්. ඉක්මනට හැමලොම ජයගත යුතුමය පරාජයට තබමින් නැවතුම් දෙත. ඉතින් ඔයගොල්ලන්ට මේ පේන්නේ ස්ක්‍රීන් එකේ ටයිම් මැනේජ්මන්ට් මේට්‍රික්ස් එක. මේක ඇත්තටම ඉදිරිපත් කළේ බොහොම පැහැදිලිව ස්ටීවන් කවි කියන ගත්කතුවරයා 7 habits of highly effective people කියන පොතේ. ඔයගොල්ලන්ට පේනවා මෙතන කොටු 4ක් තියෙනවා. මේ කොටු 4 මෙන්න මේ උඩ තියෙන්නේ urgency කියලා කියන්නේ යම්ස් දෙයක් කරන්න තියෙන හදිස්සිය. ඊට පස්සේ මේ සයිඩ් එකෙන් තියෙන්නේ ඒ මොකක්ද? importance කියලා කියන්නේ වැදගත්කම. එතකොට කෙලින් අතර තියෙන ධාරය වැදගත්කම, හරස් අතර තියෙන ධාරය හදිසිය. මේ ටයිම් මැනේජ්මන්ට් මේට්‍රික්ස් එකේ මේ ධාර දෙකෙන් අපිට කොටු 4ක් හදා ගන්න පුළුවන්. මේ කොටු 4න් වම් පැත්තේ උඩින්ම තියෙන කොටුව අපිට නම් කරන්න පුළුවන් urgent important. එහෙම කොහොමද වෙන්නේ? මෙන්න මේ හරහට තියෙන ධාරය urgency නේ. එතකොට urgent. එතකොට කෙලින් අතර තියෙන ධාරය importance නේ. important. හදිසි සහ වැදගත්ම දේවල්. මෙන්න මේ කොටුවේ ලියන්නේ. මොනවද ඔයාලට තියෙන දවසක් ඇතුළත හදිසි සහ වැදගත්ම දේවල්. ඇත්තටම හදිසි සහ වැදගත්ම දේවල් සමහරවිට කියන්නත් බෑ. හදිසියෙ සිද්ධ වෙන්නේ. emergencies. අර්බුද. අන්න ඒවා මෙන්න මේ කොටුවට තමයි එන්නේ. යම්සි කෙනෙක් හදිසිය අසනීප වෙනවා. යම්සි අර්බුදයක් ඇති වෙනවා. පවර් ෆේල් එකක් ඇති වෙනවා. කරන්ට් එක නැතු වෙනවා. ඒ වගේම ඔබට තියෙන යම්සි දෙයක් එකපාරට විනාශ වෙලා යනවා. අන්න එතකොට ඒ අවස්ථාවට මුහුණ දෙන්න ඔබ ඉස්සෙල්ලාම ඒකට ප්‍රමුඛත්වය දෙන්න ඕනේ. අසනීපයක් වුණොත් ඉක්මනට රෝහල්ගත වෙන්න ඕන, වෛද්‍යවරයෙක් හම් වෙන්න ඕන, ප්‍රතිකර්මයක් කරන්න. ඒව අංක 1 මොන දේ වුණත්. එතකොට අද දවසේ එක්සෑම් එකක්. අද දවසේ වාට විභාගයක් තියෙනවා. මොන දේ තිබුණත් ඔබ විභාගයට යන්න බෑ. එතකොට ඒක අංක 1. ඔය අම්සි ව්‍යාපෘතියක් කරනවා. ප්‍රොජෙක්ට් එකක්. අද දවසේ ඒ ප්‍රොජෙක්ට් එකට අදාළ ඔබ සම්බන්ධ වෙලා කරන්න ඕන දෙයක් තියෙනවා. ඒක අංක 1 මොන දේ තිබුණත්. දෙමව්පියෝ කියනවා අපේ ළමයි විභාගයට සූදානම් වෙන්නේ අන්තිම මොහොතේ. ඔව්. අද විභාගේ මේ පාන්දර 5ට නැගිටලත් පාඩම් කරනවා. ඒක වැටෙන්නේ urgent important කියන මෙන්න මේ box එකට. ඔබ සෙට් කරලා තියෙන deadlines ඔක්කොම මේ box එකට. හදිසි අවශ්‍යතා, හදිසි අර්බුද, හදිසි අවශ්‍යතා සහ අර්බුද සියල්ල මේ box එකට. මෙන්න මේ box එකට. ඒවා කල් දාන්න බැරි ඒවා. අපිට ඕන වුණත් බොහෝ විට කල් දාන්න බෑ. මම හිතන්නේ ඔයගොල්ලන්ට තේරෙනවා. පළවෙනි box එක. හොඳයි. එතකොට අපි කතා කළේ පළවෙනි box එක ගැන. urgent important. urgent important box එකට වැටෙන්නේ හදිසි දේවල්. හදිසියේ දෙන දේවල්. ඒ වගේම අර්බුද වගේ දේවල්. එහෙම නැත්නම් ඔබ යම්සි ව්‍යාපෘතියක් කරනවා නම් ඒ ව්‍යාපෘතියේ
ඩෙඩ්ලයින් එක අද නම් ඔබ අදට එදින දේවල් කරන්න ඕන. ඒ බොක්ස් එකට වැටෙන ඒවා. ලාස්ට් මිනිට් දේවල්, අවසාන මොහොතේ දේවල්. අන්න ඒවා තමයි මේ බොක්ස් එකට වැටෙන්නේ. අන්තිම මොහොතේ කරනවා කියන්නේ විභාගයද මේ උදේ පාන්දර තමයි පාඩම් කරන්නේ. අන්න එහෙම. ඒතකොට සමහර අය ගමනක් යන්න, ඉස්කෝලේ යන්න, වැඩට යන්න මේ කෝච්චි එනවා, සද්ද ඇහෙනවා, තාම සපත්තු දානවා. එතකොට අන්න ඒ වගේ දේවල් මේ බොක්ස් එකට වැටෙන්නේ. ඉම්පෝටන්ට් අර්ජන්ට්. දෙවෙනි බොක්ස් එක තමයි මේ මේට්‍රික්ස් එකේ උඩින්ම දකුණු පැත්තේ තියෙන්නේ. හරස් අතර තියෙන ඇක්සිස් එක urgency, ඒකේ not urgent කියන කොටසයි. කෙලින් අතර තියෙන ඇක්සිස් එක ඒකේ උඩ තියෙන important කියන කොටසයි. එතකොට important not urgent කියන බොක්ස් එක තමයි දකුණු පැත්තේ උඩින්ම තියෙන්නේ. ඒකට මොනවද වැටෙන්නේ? ඔබගේ සැලසුම්. ඔයගොල්ලෝ ඔළුවේ තියෙන එක එක සැලසුම්. මම මෙන්න මේ දේ කරනවා. මෙන්න මේක කරනවා. එතකොට ඒවා හෙට තියෙන සැලසුම්, අනිද්දා තියෙන සැලසුම්, මාස ගානකින් තියෙන සැලසුම්, ඉලක්ක, අද දවසේ ඉලක්ක වගේම ඉදිරියේ තියෙන ඉලක්ක තමයි මෙන්න මේ කොටුවේ තියෙන්නේ. එතකොට ඉලක්ක කිව්වහම ඔබ පාඩම් කරන ඔයාගේ ටයිම් ටේබල් එකත් ඔබ පාඩම් කරන්න හිතාගෙන ඉන්න දේවල් මේ කොටසට දාගන්න පුළුවන්. මොකද ඒවා not urgent. ඒ කියන්නේ මේ දැන් කලේ නැත්තම් මට ලොකු පාඩුවක් වෙනවා කියලා නෑ. අම්මලා මට කියනවා අනේ සර් මේ ළමයින්ට පාඩම් කරන්න ටයිම් ටේබල් එකක් හදලා දෙන්න. ටයිම් ටේබල් එකක් හදලා දුන්නාට හැමදාම ටයිම් ටේබල් එකේ දේවල් කරන්නේ නැත්තේ කොච්චර ටයිම් ටේබල් හැදුවත් ඔබගේ මනසේ තියෙනවා මේක හදිසි නෑ. not urgent නේ. හදිසි නෑ කියලා කියන්නේ ටයිම් ටේබල් එකට පාඩම් නොකළොත් මට දඩුවම් විඳින්න වෙන්නේ නෑ. මට අපිට දෙයක් නැති වෙන්නේ නෑ. ඒ වගේ නෙමෙයි හැබැයි වම් පැත්තේ උඩින්ම තියෙන urgent important box එක. ඒකේ දේවල් නොකළොත් ඔබට පාඩු විඳින්න සිද්ධ වෙනවා. දඩුවම් විඳින්න සිද්ධ වෙනවා. ඒක නිසා ඔබ ඒක අනිවාර්යයෙන්ම කරනවා. හැබැයි දෙවෙනි box එක ඔබගේ සැලසුම් සහගත box එක not urgent but important. ජීවිතේ වැදගත්ම දේවල් තෝරගෙන ඔබ හිතන් ඉන්නවා මෙන්න මේ වගේ වැදගත්ම දෙයක් කරන්න. පොතක් ලියන්න හිතන් ඉන්න. හැමදාම හිත ඉන්නවා ඒක වෙන්නේ නැහැ. එහෙම නැත්නම් පොඩ්ඩක් කරනවා. ඔබ හිතන් ඉන්නවා ඔබගේ තියෙන ස්කිල් එකක් දක්ෂතාවයක් වර්ධනය කරගන්න. ඔබ හිත ඉන්න. ඒක වෙන්නේ නැහැ. හෙට කරනවා අනිද්දා කරනවා කිය හිත ඉන්නවා. මේ සැලසුම් වැටෙන්නේ මෙන්න මේ box එකට. not urgent box එකට. ඔබගේ ජීවිතේ අරමුණු වැටෙන්නේ මෙන්න මේ box එකට. මොකක්ද මේ box එක? මේ box එක තමයි not urgent but important box එක. හදිසියක් නැති නිසා ඒවා ඔබ හැමදාම කල් දානවා. නමුත් මෙන්න මේ box එකට ඔබ දාන දේවල් තමයි ජීවිතේ ඔබ ඉස්සරහට අරන් යන්නේ. ස්ටෙප් එකක් ඉස්සරහට තියන්නේ. ඔබට සතුට දැනෙන්නේ. සමහර ඉලක්ක ඉෂ්ට කරගත්තාම අපිට දැනෙන අසීමාන්තික සතුට දැනෙන්නේ මෙන්න මේ box එකේ තියෙන දේවල් ඉෂ්ට කරපුවාම. ඊළඟට අපි තුන්වෙනි කොටුවට. මොකක්ද මේ තුන්වෙනි කොටුව? ඒ තුන්වෙනි කොටුවේ තියෙන්නේ interruptions. මේ තුන්වෙනි කොටුවේ තියෙන දේවල් not important but urgent. වැදගත් නැහැ. හැබැයි හදිසි. ඔබ ඒවලට ප්‍රතිචාර දක්වන්න ඕනේ. අපි තුන් පන්ති වගා වාඩිලා ඉන්න යාළුවා නැත්නම් පන්තියේ ඔබ ගාව වාඩිලා ඉන්නේ කියලා පැන්සලක් ඉදලා. හරිද? එහෙම නැත්නම් මොකක් හරි දෙයක් කියනවා යා. මේ උගන්නන වෙලාවේ. ඔයාට අහුම්කම් දෙන්න සිද්ධ වෙනවා. ඔයාට ඒකේ කිසිම වැදගත්කමක් නැහැ. හැබැයි අහුම්කම් දෙන්න සිද්ධ වෙනවා. ඒක urgent. එයා ඔයාටයි කියන්නේ. ඒවා වැටෙන්නේ urgent not important. ඔබට ඒවා නවත්තන්න බෑ. ඔබගේ ફોකස් එක අවධානයේ විදින දේවල් ඒවා. ඔබට ඒවා නවත්තන්න බෑ. හැබැයි ඔබට පුළුවන් ඒවා අඩු කරන්න. ඔබට ඒවා නවත්තන්න බෑ අඩු කරන්න පුළුවන්. කොහොමද අඩු කරන්නේ? ඔය යාළුවට කියනවා උගන්නන වෙලාවේ අපි කතා නොකර ඉමුද? ප්ලීස් සෝරි. එහෙම නැත්නම් මම ඔයාලට ඒකට උත්තරයක් දෙන්නම් පස්සේ. අහන ප්‍රශ්නෙට ඔබ කියනවා මම ඒකට උත්තරයක් දෙන්නම් පස්සේ. මේ තුන්වෙනි කොටුවට වැටෙන දේවල් interruptions බාධා ඔබට බොහොම කාරුණික විදිහට කල් දාන්න පුළුවන්. නමුත් වළක්වන්න බෑ. ඔබ වෘත්තිකයෙක් නම් රැකියාවක් කරන කෙනෙක් නම් ඔබට එන ඊමේල්ස් ඔබ තෝරගෙන ප්‍රතිචාර දක්වන්න. එහෙම නැත්නම් ඔබට ඔබගේ කාලය අපතේ යනවා. යම්කිසි කාර්යයන් තියෙනවා ඔබ මේ දැන් කරන්න උවමනාවක් නැහැ. නමුත් ඒකට ටෙන්ඩ් වෙන්න වෙනවා. කිසිම වැදගත්කමක් නැති දේවල්. අපි තුමු මේ මාසේ ඔබට ඉතාමත්ම වැදගත් විභාගයක් තියෙනවා. ඔබ මේ විභාගෙට සූදානම් වෙන්න ඕනේ. ඔබට වෙඩින් එකකට යන්න සිද්ධ වෙනවා. දුර ගමනක් යන්න සිද්ධ වෙනවා. පුළුවන් තරම් උත්සාහ කරන්න. ඒක ඩිලේ කරන්න. පරක්කු කරන්න. මේ තුන්වෙනි කොටුවට යෙදෙන දේවල් ඔබ පරක්කු කරන්න උත්සාහ කරන්න. හැබැයි ඔබට නොකර ඉන්න අමාරුයි. ඔබ මෙන්න මේ කොටුවට අදාළ දේවල් වලට දීර්ඝ කාලයක් ගත්තොත් මෙන්න මේකේ තියෙන දේවල් Quadrant II එකේ
not urgent important box එකේ තියෙන දේවල් ඉෂ්ට කරන්න ඔබට කාලෙ මදි වෙනවා. ඒවා පස්සට යනවා. මෙන්න මේ දේවල් පස්සට යන්න යන්න ඔයාට ඇති වෙන්නේ පසුතැවීමක්. ජීවිතේ කලකිරීමක් ඇති වෙනවා. හොඳයි. අපි යන් ඊළඟ box එකට. quadrant 4. මේක අඩු කරන්න නෙමෙයි මේක සම්පූර්ණයෙන්ම නවත්තලා දාන්න. මොනවද නවත්තලා දාන්නේ? ඔබගේ අවධානය සම්පූර්ණයෙන්ම බිඳිලා යන ඔබ ඇබ්බැහි වෙන දේවල් තමයි quadrant 4 කියලා කියන්නේ. ඔබ ඇබ්බැහි වෙන. මේවා time wasters කියලා කියන්නේ. ඔබ හිතලා බලන්න ඔබේ තියෙන ඇබ්බැහි වීම මොනවද කියලා. ඒක අඩු කරන්න නෙමෙයි නවත්තලා දාන්න. එතකොට කාලය කළමනාකරණය කරන්න උත්සාහ කරන ඔබ මෙන්න මේ boxes හතරට වැටෙන දේවල් ඔබගේ ජීවිතේ plan කරන්න ඕන. සර් මේ අද දවසේවද නැහැ. අද දවසේ කිව්වම ඔයගේ මේ boxes හතරෙන් හැමදාම update වෙන්නේ වෙනස් වෙන්නේ මෙන්න මේක. box 1 urgent important එක විතරයි. අනිත් දේවල් වෙනස් වෙන්නේ හරි කලාතුරකින්. අලුත් plans ආපුවම මෙන්න මේකට එකතු වෙනවා. ඔබ පරක්කු කළ යුතු දේවල් මෙන්න මේ box එකට එකතු වෙනවා. ඔබගේ කාලය කාදමන, ඔබගේ අවධානය බිඳියන, ඔබගේ ඉලක්ක වලට ප්‍රහාර එල්ලවන, ඔබගේ ඉලක්ක පරක්කු කරන, ඔබගේ ඉලක්ක සම්පූර්ණයෙන්ම අතහැර දාන්න සිද්ධ වෙන, අතහැර දාන ඔබ ගොදුරු වෙලා ඉන්න පුරුදු තමයි මෙන්න මේ box එකේ තියෙන්නේ. ඉතින් මට විශේෂයෙන් කියන්න ඕන කාලය කල්පනාකරණය කරද්දී මේ time management matrix එක ලොකු සුදු කොලයක මේ වගේ ලොකු කොටු හතරක් ගහලා වටිනාකමක් තියෙන දේවල් මේ කොටු හතරට දාගන්න. මොනවද? පළවෙනි කොටුවට අද දවසේ නොකර බැරි දේවල්. අද දවසේ නොකර බැරි දේවල් කිව්වට සැරින් සැරේ මේ කොටුවට අලුත් දේවල් හැම මොහොතම එකතු වෙන්න පුළුවන්. හරිද? ඔයා සපත්තු දෙක දදා ඉන්නේ දැන්. ස්කූල් වෑන් එක ඇවිල්ලා හෝන් එක ගන්නවා. සපත්තු දෙක අතේ අරන් ඉදුවන්නේ. එතකොට මේ ටාස්ක් එක ඔබ නවත්තලා මේක කරනවා. ඒ ටාස්ක් එක වැටෙන්නේ මෙන්න මේකට. අර්ජන්ට්. ස්කූල් වෑන් එකේ යන්න බෑ. ස්කූල් යන්න බෑ ඔබ. හැබැයි ස්කූල් වෑන් එක ඇවිල්ලා හෝන් එක ගහනකොට කෝල් එකක් එනවා. මේක ආන්සර් කරන්න කවුරුත් නැහැ. ඒක අර්ජන්ට්. ඔයා මොකද කරන්නේ? ඔබ කෑ ගහලා කාට හරි කියනවා අනේ කෝල් එක පොඩ්ඩක් ආන්සර් කරන්න මගේ ස්කූල් වෑන් එක ඇවිල්ලා මම යනවා. එතකොට ස්කූල් වෑන් එක එනකොට කෝල් එකක් ආපුවම කෝල් එක ආන්සර් කරන ඒ කාර්යය වැටෙන්නේ quadrant 3 එකට. වැදගත් නෑ. හැබැයි හදිස්සිය. මම හිතන්නේ ඔයගොල්ලන්ට පැහැදිලි මේ කොටු හතර. මේ කොටු ටික ලොකු වෙන්න ඕන. ඒ කොහොමද? මෙන්න මේ කොටුව මෙන්න මේ පැත්තට එනකම් ලොකු වෙන්න ඕන. ඔබගේ තියෙන සැලසුම් plans වැඩි වෙන්න ඕන. එතකොට මේ box එකේ වැටෙන්නේ පාඩම් කරන්න ඕන දේවල්, ඔබගේ ඉලක්කයන්, ඔබ හදාරන්න ඕන courses, ඔබ training කරන්න ඕන sport events, අන්න ඒවා තමයි මෙන්න මේ කොටසට වැටෙන්නේ. ඒවා මේ දැන් කරන්න ඕන කියලා නැහැ. නමුත් හරිම වැදගත්. එතකොට මේ කොටුව ලොකු වෙනකොට ටික ඒක මේ පැත්තට එනවා. කොටුව ලොකු වෙනවාම මේ පැත්තට එනවා. එහෙම ලොකු වෙනකොට අර ඔබගේ ජීවිතයේ ඉලක්ක පස්සට තල්ලු කරලා දාන quadrant 3 එක, quadrant 4 එක ටික පොඩි වෙනවා. මෙන්න මේ කොටුවට ඔබට බලපෑම් කරන්න බෑ. ඒකේ දේවල් ඔබට කරන්නම සිද්ධ වෙනවා. මම හිතන්නේ කාලය කල්පනාකරණය කරද්දී ඔබ ඉස්සෙල්ලම කරන්න ඕන දේ තමයි quadrant 2 එක. එහෙම නැත්නම් not urgent but important කියන කොටසට අදාළ දේවල් ඔබ දා ගන්න ඕනේ. අන්න ඒකයි කල්පනාකරණය කරන්න ඕනේ. ඊට පස්සේ ඔබ මෙන්න මේ කොටුව එන විදිහට ගහනවා කියලා කියන්නේ. එන විදිහට ලියන්න. ඔබට හදිසිතාවයන් ඔක්කොම ටික මේකේ ලියන්න. එතකොට මේ time management matrix එක ඔබ දිනපතා අප්ඩේට් කරන්න. මේක ලොකු කොටුවක් ගහලා ඉවරලා ඒක හතරකට බෙදලා අද දිනේ දාලා අද දවසේ මගේ urgent important දේවල්. ඔබගේ දවස ගෙවිලා ගිය විදිහ ඔබට පේනවා මේක අප්ඩේට් කරාට පස්සේ. හදිසිතාවයන් අද සිද්ධ වෙච්ච ඔක්කොම දේවල් මේ උඩ වැදගත් හෝ නොවැදගත්කම මත අප්ඩේට් කරනවා. යට මගේ කාලේ කාදමපු quadrant 3 එකේ දේවල් සහ quadrant 4 එකේ දේවල් ලියනවා. දවස් අවසන් වෙද්දී time management matrix එක අතර අරගෙන ඔබ කාලෙන් කොච්චර ප්‍රයෝජන ගත්තද කියලා ඔබටම පෙරේ. ඔබ හොඳ time manager කෙනෙක් වෙයි. ඔබ හොඳ ඔබවම manage කරන manager කෙනෙක් වෙයි. ඔබට සතුටක් ඇති වෙයි. ඒ නිසා මෙන්න මේක මම group එකකට දානවා. මේ වගේ ලොකු කොටු හතරක් බෙදලා ඉවරලා ඇඳ ගන්න ඔයාගේ botany පොතේ සුදු කොලේ හරි නැත්නම් රූල් තියෙන කොලේ හරි අද දිනේ දාලා ඉවරලා අද දවස් අවසානයේදී අපි බලමු මේකේ ඔබ ලියපු දේවල් කොච්චර දේවල් ඉෂ්ට කරාද කියලා. හැබැයි ඔබ අවංක වෙලා ඔබගේ කාලේ කාදමන වැදගත්කමක් නැති not urgent not important ඒ වගේම not important urgent දේවල් තුන්වෙනි කොටුවේ සහ හතරවෙනි කොටුවේ ලියලා අද හවස 7 මීටින් එකේදී අපි ඒ ගැන කතා කරමු. all the best පුතාලා. සුබ දවසක්.
Be an excellent time manager.